ශෂින් එකයි දැන් කතා කරන්න ලැස්ති. අපි කිව්වා වගේම වීඩියෝ එක රිලීස් කරන්න තමයි. හයි ශෂින්, කොහමද? හොඳින්. මියුසික් ෆීල්ඩ් එකට එන්න ඕන හින්දා තමයි ඉතින් ලියුමාවේ. ඊට පස්සේ තමයි ටග්ගල මෙයා ස්ටේෂන් එකට ගිහිල්ලා ට්‍රේන් එක ගත්තා. ට්‍රේන් එකෙන් කෙලින්ම ඇවිල්ලා ලුක්ස් ලයික් වලට ආවා. ඔබ ඒ විද මා සිත සිතුවා යලි ඒ විද මා නිතුවතුවා. මට කියන්න, ඔයාගේ මියුසික් වල ඉන්න හීරෝස්ලා කවුද? මම ගොඩක් අගය කරන ආටිස්ට් කෙනෙක් තමයි එන්රික් ඉග්ලෙසියස්. එයාර මම ගොඩක් කැමති එයාගේ සිංගින් ස්ටයිල් එකට, පර්ෆෝමන්ස්. ඊළඟට ක්‍රිස් බ්‍රවුන්. ඊළඟට ඒ වගේ ආටිස්ට් ඉන්ටර්නැෂනල් ආසයි. ලෝකලි මම ඒ කාලේ නම් කැමති ගෲප් එකක් කරලා තිබුණේ බිගිනර්ස්. ඔබ අසුදේ කියමි යද මා. කොහොමද ලියවෙන්නේ මේ සින්දුව? කවුද මියුසික් කරන්නේ? මට පොඩ්ඩක් කියන්න විස්තර. මාගේ සිත ෆස්ට් එකම හැදුනේ 2009 ජූනි මාසේ ඉතල. මම සෝංග් එක කරන්න, මට සෝංග් එක සෝංග් එක කරේ සදීප්තය. සදීප්ත හොඳ ප්‍රොඩියුසර් කෙනෙක්. සැහෙන පොපියුලර් වුණා නුහුරේ සින්දුව. අපි සැහෙන ප්ලේ කරපු සින්දුවක් අපි ප්‍රෝග්‍රෑම් එක රිලීස් වුණේ. එයාගේ දෙවැනි ප්‍රොඩක්ට් එක විදිහට තමයි ඔයාව එළියට ගේන්නේ. ලිරික්ස් කවුද කරේ? ලිරික්ස් කරේ සදීප්තයමයි. මෙලඩි එක මික්ස් ඇන් මාස්ටර් කරේ තුසිතය. එමෙතන සින්දුව හැදුනේ. රයිට්. සින්දුව දැන් අපි එහෙනම් අද රිලීස් කරන්න ලෑස්ති. හරි, කොබඩ හදිනේ තිනවා. ඒකයි ඉන්නේ අපේක්ෂාවක් නෑ. මට තිනවා සීරු දේවල් යන්න පුළුවන්. මැජිකල් ඒවා. මැජිකල් ඒවා තිනවා. ඒ නිසා මියුසික් ඉන්ඩස්ට්‍රි එක යන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඕකේ, වීඩියෝ එක රිලීස් කරන්න chance එක තිනවා. හරියට හරි වෙලාව. වෙලාව හරියට තියෙන්න පුළුවන්. ඔක්කොම හරි. ඒ වීඩියෝ එක රිලීස් කරන්න. බෑ. මෙන්න මාගේ සිත සන්දීප්ත ෆීචරින් ශෂීන් වීරතුංග. විද්දමා සිත සිතුවා යලි ඒ විද්දමා නෙතුව සුවාක.